ආයුබෝවන් ඔයාලට සුබ දවසක් වේවා. ඉතින් කවුරුත් කන්න ආසම කෑමක් තමයි අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. කිරි කැට කියනවා, කිරියා කියනවා, කිරි කෑලි කියනවා. ඉතින් කිරි අම්මා දානවලදී හදන කෑමක් මේක. ලොකු ලිපක් බැඳලා ගොඩාක් ලොකු තාච්චියක් තියලා ඉතින් මේක 3-4 දෙනෙක් එකතු වෙලා දොදොල් වගේ හැඳි ගන්නවා. ඉතින් ඒ ගොඩක් හදනකොට අපිට ආසාවට කන්න ගෙදර තේ වෙලාවට අතුරුපසකට කන්න පුළුවන් විදියට ටිකක් හදාගන්න විදිය අද මම වීඩියෝ එකකින් කරන්න යන්නේ. ගොඩාක් ලේසි. අපි හිතුවේ මේක ගොඩාක් අමාරු කෑමක් කියලා. නමුත් මම අවශ්‍ය දේවල් ටික ලැහැත්ති කරගෙන විනාඩි 15න් හදාගත්තා. ඉතින් මටත් හිතා ගන්න බෑ ගොඩාක් රසයි. ඇත්තටම කන්න ආස හිතෙන ගොඩාක් රස කැවිල්ලක් මේක. ඉතින් ඔයාලගේ ගෙදර මුළුතැන්ගේ තියෙන දේවල් වලින් ලේසියෙන් හදාගන්න විදිය වීඩියෝ එකෙන් කරන්නේ. අමුතුවෙන් දේවල් හොයන්න ඕන නැහැ. ඉතින් මගේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඔයාලට කාටවත් වර්ධින එකක් නැහැ. මම මේ හදන විදියටම මේ හදන අනුපාත වලටම අරන් හදාගන්න. ඉතින් ලොකු කෑලි 9ක් කපාගත්ත මම ගන්න ප්‍රමාණවල වලින් ඔයාලට මීට වඩා ගොඩක් ඕන නම් මම ගන්න ප්‍රමාණ දෙගුණ කරලා තුන්ගුණ කරලා අවශ්‍ය ප්‍රමාණවල වලින් ගුණ කරලා අරගෙන හදාගන්න. ඉතින් ගොඩක් ලේසි අපේ කෑමක්. අපි යමු දැන් මම මේක හැදුවේ විදිය බලන්න. මේක හදලා දාන්න ගන්න තැටිය තමයි මම මේ ඉස්සෙල්ලම සූදානම් කරගන්නේ. ඒකට පොල් තෙල් ටිකක් ගාලා අයින් කරලා තියාගන්නවා. ඔයාලට ඉතින් මේ වගේ එකක් නැත්තම් කෙසෙල් කොලයක් හරි කමන්නේ පිඟානකට හරි ට්‍රේ එකකට හරි දාලා සූදානම් කරලා තියාගන්න පොල් තෙල් චුට්ටක් ගාලා. මම මෙතන අරගෙන තියෙනවා ඔක්කො පොල් කිරි මිලිලිටර් 500ක්. හොඳටම පැහිලා වේරුණු පොල් ගෙඩියකින් ගත්තත් කමක් නැහැ. හොඳටම පැහිච්ච පොල් ගෙඩියකින් ගන්න. ඉතින් ගෙඩියකින් විතර ගත්තේ මම පළවෙනි සැරේ කිරි හොඳට බ්ලෙන්ඩර් කරලා අරගත්තා. ඒ වගේම මෙතන තියෙන්නේ හාල් පිටි. හාල් පිටි ග්‍රෑම් 60ක් විතර තියෙනවා. ඔයාලට මැනගන්න ස්කේල් නැත්තම් මෙන්න මේ ප්‍රමාණවල වලට අරගන්න මම පීරිසි අඬු කෝප්පෙන් පෙන්නන්නේ ඔයාලට ලේසි වෙන්න. තෙත හාල් පිටි ගන්නවා නම් බැදලා ගන්න ටිකක් සස්පානක් හරි තාච්චියක් හරි තියලා පොඩ්ඩක් ලිපේ තියලා බැද ගන්න. එතකොට අපිට මේ කිරි කෑලි නරක් වෙන්නේ නැතුව තියාගන්න පුළුවන් බැද්දම. දුඹුරු පාට වෙනකම් බදින්න එපා පිටි. ටිකක් දුන් දාන මට්ටමට බැදගත්තම ඇති. ඉතින් ඉන්දියාප්ප පිටි එක ගත්තත් කමක් නැහැ. මම ගත්තේ ඉන්දියාප්ප පිටි එක. ඒකෙත් තියෙන්නේ හාල් පිටි. ඒව බදින්න ඕන නැහැ. තෙත හාල් පිටි ගන්නව නම් ටිකක් බෙදලා ගන්න. ඊට පස්සේ මෙතන තියෙන්නේ සීනි ග්‍රෑම් 150ක් අරගන්න ඕන මේ ප්‍රමාණයට. ඉතින් හරියටම හරියනවා මේ ප්‍රමාණවල. ඒ කියන්නේ සීනි පැණි රස වැඩිත් නැහැ අඩුත් නැහැ. ඉතින් මේ ප්‍රමාණයට වගේ සීනි ගන්න කෝප් එකකින් ගන්නවා නම් ඉතින් මම රස කරගන්න තමයි කජු මද ටිකක් මේ විදිහට කපලා තියාගත්තේ. ඒ වගේම ලුණු ටිකකුත් ලං කරගන්න. මම මේක තව රස කරගන්න වැයිලා ටිකකුත් ගන්නවා. ඔයාලට වැයිලා නැත්තම් ප්‍රශ්නයක් නැහැ නිකන් හදාගන්න. එනසාල් කුළු ටිකක් වගේ දැම්මට කමක් නැහැ. ඒ වගේම වියලි මිදි තියෙනවා නම් ඒවත් දාගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම කරගන්න ඕන අපි මේ පිටි ටික සීනි පොල් කිරි දිය කරගන්න ඕන. එතකොට ලේසි. මම ඔයාලට ලේසිම ක්‍රමේ තමයි මම මේ කියලා දෙන්නේ. ඊට පස්සේ සීනි ටික දාගත්ත පිටි ටිකක් දාගත්ත සීනි එකකින් චුට්ටක් ඉතුරු කරගන්න මේ සැඳි දෙකක් විතර අපිට මේක ලස්සන පාටක් හදාගන්න ඕන හින්දා කැරමල් එකක් හදාගන්න ඕනේ. ඊට පස්සේ පොල් කිරි දාලා මේ විදිහට පිටි සීනි ටික හොඳට දිය කරගන්න. ඉතින් මේ විදිහට හදාගත්තාම වරදින් නැතුව අපිට හදාගන්න පුළුවන්. පොල් කිරිවල හොඳට මේ ටික ඔක්කොම දිය කරගන්න. දිය කරගෙන පෙරා ගන්න ඕනේ. එතකොට අපිට මේ පිටි කැටි ගැහුණාම මේක හොඳට දිය කරලා මේ විදිහට පෙරා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේකට ලුණු ටිකක් එකතු කරගන්නවා දැම්මම. ඊට පස්සේ වැනිලක් දාගන්නවා තේ හැඳි එකමාරක් විතර. ඉතින් ඔයාලට කලිනුත් මම හදන ඒවාට වැනිලා දානකොට අහලා තිබුණා අනිවාර්යෙන් ඕනද කියලා. එහෙම එකක් නැහැ. ගෙදර තියෙනවා නම් දාගන්න රසයි එතකොට. ඉතින් ඊට පස්සේ මම ආපහු නැවතත් කෝප්පෙටම දාගත්ත ආයිසරයක් පෙරාගෙන දැන් හරි මේ වැඩේ. ඊට පස්සේ මම මේ භාජනය තමයි ගත්තේ. ඔයාලට තියෙන තාච්චියක් ඉතින් මේ වගේ නාස්ටික් එකක් තියෙනවා නම් ගොඩක් ලේසි. මොකද පතුල ඝනකමයි මේකේ. ඔයාලා චීන චට්ටි තාච්චි වගේ තියෙනවා නම් ඒකක හදාගන්න. ටිකක් තුනී ඇලුමිනියම් ගන්න එපා. එකපාරට මේක අඩිය අල්ලනවා රත් වෙනවා වැඩි හින්දා. ඉතින් මම ඉතුරු කරගත්ත සීන් ටික දාලා මේ විදිහට කැරමල් කරගන්නවා. ඒ වගේම හොඳට හැඳි ගන්න පුළුවන් හැන්දක් හරි පත්තක් හරි අරගන්න. මේ විදිහට ටිකක් වෙලා තියෙනකොට මේ පාට වෙනවා. ඉතින් මේක අනිවාර්ය නැහැ. ඔයාලට සුදු පාටට හදාගන්න ඕන නම් සීනි කැරමල් කරන්න නැතුව හදාගන්න. එතකොට ගොඩක් ලේසි. අවශ්‍ය ප්‍රමාණයට පාට වුණාම මේකට වතුර මේස හැඳි 3-4ක් දාගන්න. ඊට පස්සේ මේ කැරමල් එක ගල් වෙනවා වගේ වෙනවා. ඒක ටිකක් වෙලා යනකොට හරියනවා. ඉතින් වතුර මේස හැඳි 3-4ක් දාලා මේ විදිහට මේකේ තියෙන
ඝන ගතිය අඩු කරගෙන ඊට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණය දාගන්න ඕන පොල් කිරි එක. ගින්දර සැර වැඩි කරගන්න එපා. ඉතින් ඔයාලා දරලිප්පක වගේ හදනවා නම් ගොඩක් ගින්දර සැර වැඩි කරගන්න නැතුව ගිනි අඟුරු ගොඩේ තියලා හදාගන්න මේක. ගින්දර උඩට දැල්ලා ඉන්න ගින්දර දාන්න එපා, දර දාන්න එපා. ඒ වගේම ගෑස් ලිප් එක හදනවා නම් ඒත් අඩු කරන්න මීඩියම් සයිස් එකට වගේ. මම මේ කරන්ට් ලිපේ හදන්නේ. ඉතින් ඒකෙත් මම පවර් එක අඩු කරලා තමයි මේ හැඳි ගන්නෙ. ඉතින් ඔයාලට මේක තියලා විනාඩි 3-4න් තේරේ ඝන වේගන එනවා. ඉතින් නොනවත්වා හැඳි ගන්න ඕනේ. විශේෂයෙන්ම තාච්චියක වගේ හදනවා නම් අනිවාර්යෙන් නිතරම හැඳි ගන්න. දාලා නම් යන්න එපා, අඩිය අල්ලනවා. ඉතින් මෙහෙම ටික ටික හැඳි ගන්නකොට විනාඩි 5ක් යනකොට හොඳට තේරෙනවා මේක ඝන වෙනවා. ඉතින් මේ විනාඩි 7ක් විතර ගිහිල්ලා මම දැන් මේකට කජු ටිකක් එකතු කරගන්නවා. ඔයාලට වියලි මිදි රට කජු උනත් බෙදලා දාගන්න පුළුවන්. එහෙම නැත්නම් නිකනුත් හොඳයි. ඉතින් පුංචි මතක් කිරීමකුත් මට කරන්න හිතුණා. ඉතින් මගේ වීඩියෝ බලලා මාත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලට ගොඩාක් ස්තුතියි. ඒ වගේම තමයි ඔයා තාම මගේ channel එකට අලුත් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe වෙන්න. ඊට පස්සේ එනවා option 3ක් එකකින් all කියන එක දාලා තියාගත්තොත් ඔයාලට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මේ විනාඩි 10ක් විතර ගියාට පස්සේ දැන් හොඳට ඝන වෙලා තියෙන්නේ මේක. ඒ වුණාට මේක මදි තව. ඉතින් මේකේ පදම තමයි ඒක ගුලියට වගේ තියෙනවා. වැක්කිරෙන්නේ නැහැ. හැන්දෙන් ගත්තම නිකන් ඝන කමට වැටෙනවා විතරයි. දියාරුවට වැක්කිරෙන්නේ නැහැ. ඒ වගේම තෙල් පෑදිලා දිලිසෙන්න වගේ ගන්නවා. එතකොට තමයි මේකේ පදම හරියන්නේ. ඉතින් අඩිය අල්ලන්න දෙන්නම එපා. කොයි වෙලෙත් හැඳි ගන්න මේ විනාඩි 13ක් විතර ගියාට පස්සේ ඉතින් දැන් ඔන්න විනාඩි 15ක් ගියා මට. දැන් හරි මේක. දැන් මම දාගන්නවා කලින් සකස් කරගත්ත තැටියට. ඉතින් මේක මේ විදිහට දාලා ඔයාලට කිසිම කරදරයක් නැහැ. මේක නිවෙනකොට ගල් වෙනවා කියලා එහෙම එකක් නැහැ. හිමීට මේක හදාගන්න පුළුවන් රිලැක්ස් එකේ. මේ විදිහට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න. ඔයාලට ඉතින් මේ වගේ තැටියක් නැත්තම් මොකක් හරි කෙසෙල් කොලයක් හරි පිඟානකට දාලා මේ විදිහට හදාගන්න පුළුවන්. ඉතින් ලස්සනට නීට් එකට හදාගන්නවා නම් මේ විදිහට පුංචි කේක් තැටියක් වගේ එකක් අරගත්තාම අපිට අනිත් පැත්ත හරවලා ලස්සනට මේක ගානට කපා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ටිකක් ලස්සනට තුනී කරලා නිවෙන්න තිව්වා. පැය භාගයක් පැයක් විතර තිව්වහම නිවෙනවා. ඊට පස්සේ මම මේක ඔයාලට පෙන්නන්නම් අනිත් පැත්ත හරවලා. ඇත්තටම දොඩොල් එකක් වගේ කිසිම කරදරයක් නැහැ, ඇලෙන්නෙත් නැහැ. හොඳට අනිත් පැත්ත හැරවෙනවා. මේ බලන්නකො ලස්සනට තියෙනවා. ඉතින් මම කෑලි කපා ගත්තා. ඇත්තටම අපිට ගොඩාක් රස කෑම තියෙනවා. අපි වැඩි ගණන් ගන්න නැති ඒවා. ඉතින් මේ වගේ කෑමක් හදලා ඔයාලා චූටි දූ දරුවන්ට දෙන්න පුළුවන්. කඩේ කෑම වගේ අගුණ නැහැ. ඉතින් මගේ වීඩියෝ එක හොඳ නම් බලලා ලයික් එකක් දාලා අදහසකුත් ලියන්න. නැවත මේ වගේ වටිනා වීඩියෝ එකකින් අපි හමු වෙමු. ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිව්‍යක් ඔයාලා සියලුම දෙනාට.